ඇත්තටම මගේ මේ තේ වගාවට මිරකල් බයෝ ග්‍රීන් පොහොර යෙදුවට පස්සේ තමයි මේ දැන් දළුවල තියෙන තත්ත්වය ඉතාම කනාටු වෙලා තමයි ඇත්තටම මේක තිබුණේ. මම දැනට මාස 6-7කට විතර උඩ ඉඳලා මෙම මේ මිරකල් බයෝ ග්‍රීන් දියර පොහොර යොදනවා. ඇත්තටම අතිසාර්ථකයි. දැන් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ දළු හොඳට ඇදිලා අර ලා නිල් පාට ලා කොළ පාටට හුරු දළු ඇදිලා තියෙනවා. දැන් දකින්න ළඟ ඉන්නවා. ඇත්තටම මේක විස්මිත පොහොරක් කියන්න සතුටුයි. මම දැන් මේ අක්කරයක විතර තේ වගාවක් මම මේ දාලා තිනවා. ඒ අක්කරේ තේ වගාව ඉතා සරුසාරව දළු වැඩිලා තියෙනවා මේ මිරකල් බයෝ ග්‍රීන් පොහොර. මේක ඇත්තටම මට හඳුන්වා දුන්න ප්‍රේමචන්ද්‍ර මහත්තයාටත් ඒ සමාගමටත් මගේ බෙහෙවින් ස්තුතිය පුද කරනවා. බොහොම ස්තුතියි. මිරකල් බයෝග්‍රීන් ශ්‍රී ලංකාවේ ගොවි මහතුන් අතර මෙතරම් ඉක්මනින් ජනප්‍රිය වන්නේ ඇයි? බොරු කීමෙන් ගොවි මහතුන් රවටා නැති, ඇත්ත ඇති සැටියෙන් පෙන්වා දී, අස්වැන්න දෙගුණ තෙගුණ කරගෙන කෘමිනාශක දිලීරනාශක භාවිතයෙන් තොරව වගා වියදම අඩු කර ගැනීමට හැකි ජාත්‍යන්තර මට්ටමේ තාක්ෂණය නිසාමයි. අනුකරණවලට නොරැවටෙන්න. මිරකල් බයෝග්‍රීන් කියාම ඉල්ලන්න. වැඩි විස්තර සඳහා දැන්ම කතා කරන්න. 075 75 34 34 0.